සුබ දවසක් කියලා ගන්න අදත් මගේ යාළුවෝ අදත් ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ SLREXSUN ඉදින් මිනන තවත් brand new වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ ලස්සන වීඩියෝ එකක් කොහොමද තනියම හදාගන්නේ. අපි වැඩි කතා නැතුව යමු මේ වීඩියෝට. මේ වගේ ලස්සන වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා බලන්න. ඔයගොල්ලන්ට මේක හදාගන්න කලින් software එකක් පොඩි software එකක් ඕන වෙනවා. ඔයගොල්ලෝ download කරගන්න. සමහරවිට මේක ඔයගොල්ලෝගේ machine එකේ තියෙන්නත් පුළුවන්. මේකේ නම තමයි FL Studio. ඕගොල්ලෝගේ මේ software එක නැත්තම් ඕගොල්ලෝ net internet එකට ගිහිල්ලා ඕගොල්ලෝ භාවිත කරන browser එකට ගිහිල්ලා ඕගොල්ලෝ search කරන FL Studio කියලා. එතකොට ඕගොල්ලන්ට එන්නේ මෙන්න මේ වගේ එකක්. ඕගොල්ලෝ මෙතනදී මෙන්න මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති download free trial කියලා. මෙන්න මේ උඩ press කරන්න. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ වගේ site එකක් ආයෙ open වෙනවා. ඕගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් download link දෙකක් ඕගොල්ලන්ට දීලා තියෙනවා. මේ ඔයගොල්ලෝගේ තියෙන්නේ Windows PC එක නම් මෙන්න මෙතනින් download කරගන්න. ඔයගොල්ලෝගේ තියෙන්නේ Mac OS එක නම් මෙන්න මෙතනින් download කරගන්න. දැනට නම් මම මේ දෙකම download කරලා install කරලා තියෙන්නේ. මෙන්න තියෙනවා මගේ software එක. ඉතින් මට මේකට තව අද ඕන වෙනවා පින්තූරයක් සහ සින්දුවක්. මේ තියෙන්නේ මගේ පින්තූරය සහ සින්දුව. මේ තියෙන්නේ මගේ පින්තූරය සහ සින්දුව තමයි මේ දෙකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පින්තූරයක් සහ සින්දුවක් ඕන වෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඊට පස්සේ කරන්න ඕනේ ඔයගොල්ලෝගේ software එක open කරගන්න ඕනේ. ඔයගොල්ලෝගේ software එක open වෙන්නේ මෙන්න මේ විදියට. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම දෙයක් එනවා පළවෙනි වතාව install කරනකොට. ඉතින් ඔයගොල්ලෝ චුට්ටක් වෙලා ඉන්න ඕනේ මේ දේ නැති වෙනකම්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට open වෙන්නේ මෙන්න මේ විදියට තමයි මේක open වෙන්නේ. අපිට මේක තියාගෙන මෙහෙම වැඩ ගන්න බෑ. ඒ හින්දා අපි කරන්න ඕනේ මේ දේවල් close කරගන්න ඕනේ. ඔයගොල්ලොත් මේ දේවල් close කරගන්න. close කරනකොට මෙන්න මේක close කරන්න එපා. මේක තියාගන්න. ඔයගොල්ලෝ මෙන්න මේක මෙතන press කරලා lock කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ගන්න මෙන්න මෙතන වම් අත පැත්තේ උඩම බලන්න තියෙන file කියලා. එතන file කියන තැනට ගිහින් ඔයගොල්ලෝ open කරගන්න ඕනේ මෙන්න මේ new කියන එක. පළවෙනි එක ඔයගොල්ලෝ press කරලා එතන yes දෙන්න. මේක save කරන්න බෑ මේක license කරනකම්. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අලුත් new එකක් open වුණා. හරි. දැන් ඕගොල්ලෝ කරන්න ඕනේ ඕගොල්ලන්ගේ සින්දුව මේ වීඩියෝ එක හදන්න කියලා ඕගොල්ලෝ තෝරගත්ත සින්දුව ඇදගෙන ඇවිල්ලා අතාරින්න ඕනේ මේ ටයිම්ලයින් එක වගේ එකට. මෙන්න මෙහෙම ඇදගෙන ඇවිල්ලා අතාරින්න ඕනේ. ඕගොල්ලන්ට පේන වැඩි ඊපස්සේ චුට්ට වෙලාවක් ලෝඩ් වෙලා මේ සින්දුව මේ ටයිම්ලයින් එකේ සේව් වෙනවා. ඊට පස්සේ ආයි ලොකු වෙගෙන ඕගොල්ලෝ මේ සින්දුව මුලට අරන් ඉන්න මේ ටයිම්ලයින් එකේ. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන දකුණු අත පැත්තේ මෙන්න මෙතන තියෙනවා flag එකක ලකුණ. අන්න ඒක ඔයගොල්ලෝ press කරන්න. මේකට කියන්නේ plugin කියලා. මෙතන ඔයගොල්ලෝගේ FL Studio එකේ තියෙන ඔක්කොම plugins ටික පෙන්නනවා. ඔයගොල්ලෝ මේකේ දකුණු අත පැත්තේ යටම බලන්න තියෙනවා Z Game Editor Visualizer කියලා තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මේක press කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන all කියන එක නැතුව මේම ගිහිල්ලා මේ පැත්තේ දකුණු අත පැත්තේ යටම අයිනේ තියෙනවා visual කියලා. එතනිනුත් මේක ඩබල් ක්ලික් කරලා ඔයගොල්ලන්ට මේ වින්ඩෝ එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හරි ඔයගොල්ලන්ට වෙන ඇති දැන් මේ වින්ඩෝ එක ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන Windows දෙකක් පේනවා. එකක් අපේ preview window එක අනිත් එක අපේ edit window එක. ඉතින් ඔයගොල්ලෝ මෙතන කරන්න ඕනේ. ඔයගොල්ලෝ මෙතනදි මුලින්ම කරන්න ඕනේ. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේකේ add content කියලා දෙනවා. ඔයගොල්ලෝ මේ add content කියන උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොටත් ඔයගොල්ලන්ට තව එකක් එනවා. ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙන add pictures කියන එකට ක්ලික් කරන්න ඕනේ. එතකොට ඊට පස්සේ දැන් ආව මෙන්න මෙතන දෙන්න ඕනි අර ඔයා තෝරගත්ත මේ සින්දුව හදන්න තෝරගත්ත පින්තූරය. මේක තමයි දැන් මම තෝරන් ඉන්නේ. ඔයගොල්ලෝ මේක මෙතනින් open දෙන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලෝගේ පින්තූරේ තියෙන තැන සහ ඔයගොල්ලෝගේ පින්තූරේ නම මෙතන පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ආවා යන්න ඕනේ මෙන්න මෙතන main කියන tab එකට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙන්නේ none කියලා tab එකක්. ඔයගොල්ලෝ ඉතින් මේක ඔයගොල්ලන්ගේ තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ.
ඔයගොල්ලෝ මෙතනදී කරන්න ඕනේ ඔයගොල්ලන්ට පේන ඇති මෙතන තියෙනවා image effect කියලා. මෙතනින් ඔයගොල්ලෝ image කියන එක තෝරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මෙතන අපේ preview monitor එකේ අපිට බලා ගන්න පුළුවන් default picture එක ආවා. ඉතින් අපිට මේ පින්තූරයට යන්නේ අපි පින්තූරයක් තියෙනවා අපි ගාව. ඒ හින්දා අපි යන්න ඕනේ මෙතන none කියන එකට ගිහින් අපි මෙතන යන්න ඕනේ pixel මෙන්න මේ අපේ පින්තූරේ නම උඩ ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මෙතන අපේ පින්තූරේ preview වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් තවත් plus mark එකක් තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මේ plus mark උඩ ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා තවත් අලුත් tab එකක් open වෙනවා අපිට. ඔයගොල්ලෝ මේ tab එකේ මෙතන none කියන එක උඩ press කරලා ඔයගොල්ලෝ මෙන්න මෙතන title කියන එක 3 කියන එක categories කියන එකට දාගන්න. ඔයගොල්ලන්ට මේ ඇතුළත මේක නැති වෙන ආපස්සට ඔයගොල්ලෝ ආපස්සට මේක උඩ ගිහින් ක්ලික් කරාම මෙන්න මේ විදිහට තමයි මේක එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතනින් image peak effect කියන එක මෙන්න මේ peak effect කියන එක යටතේ තියෙන දේවල් තමයි දැන් මම පාවිච්චි කරන්නේ. මම දැනට පාවිච්චි කරන්නේ මෙන්න මේ polar කියන එක. ඉතින් මම මේ polar කියන උඩ press කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් preview monitor එකේ polar එකක් වැටලා තියෙනවා. දැන් මට මේ polar එක ඕනි මෙන්න මේ පාලම වටේට තමයි මට මේක දාගන්න ඕනේ. ඉතින් මම දැන් ඒකට කරන්නේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් xy කියලා දෙකක් තියෙනවා. මේ x එකෙන් මෙන්න මේ x එක කියන්නේ මෙන්න මේක උඩ මෙන්න මේ adjust bar එක උඩ ක්ලික් කරගෙන මෙහෙම දෙපැත්තට ඇද්දාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ එහෙට මෙහෙට යනවා. දැන් මම මේක ගාහන්ට adjust කරගන්නවා අපිට ඕනි තැනට. අන්න මේ විදිහට අපිට adjust කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ මේක මේ මෙතන ඔයගොල්ලෝ මේ තියෙන දේවල් adjust කරලා බලන්න වෙනස් කරලා බලන්න. ඉතින් මේක එක වගේ වෙනස් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක වෙනස් කරලා බලන්න මේ දේවල්. ඉතින් ඔයගොල්ලෝට දැන් මේ කලර් එක මාරු කරන්න ඕන නම් ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේක මුලින්ම පරිම වැඩි කරන් ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක වැඩි කරන්නේ. එතකොට ඔයගොල්ලෝ මේදී කලර් එක මාරු වෙනවා. ඒත් අපිට කලර් එක මාරු වුණාට හරියටම පේන්නේ නැහැ කලර් එක මොකද්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේක ප්ලේ කරුවොත් විතරයි ඔයගොල්ලෝ බලන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ මෙන්න මෙතන ප්ලේ බටන් එක දීලා ප්ලේ කරන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති එනවාට අපේ සින්දුව ප්ලේ වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ඒකට කරන්න ඕනි මෙන්න මෙතන පැට් කියන එක song කියන එකට දාගන්න ඕනි. ඔයගොල්ලෝ ඒකට දාගෙන ප්ලේ කරලා බලන්න. එතකොට මේක ප්ලේ වෙනවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙතන ප්ලේ වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ තියෙන දේවල් වෙනස් කරලා බලන්න කිසිම අවුලක් වෙන්නේ නැහැ. ආයෙ අවුලක් වුණොත් ඔයගොල්ලන්ට ආපහු ආවිලා හදාගන්න පුළුවන්. දැන්ට මම මේක ස්පීඩ් අප් කරලා ඇඩ්ජස්ට් කරගෙන යනවා සම්පූර්ණ මේ polar එකේ settings ටික ඔයගොල්ලෝ මේක ඇඩ්ජස්ට් කරගන්න. හරි මම දැන්ට polar එකේ වැඩ ටික නම් ඉවර කළා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ ආපහු සැරයක් මෙන්න මෙතන මෙන්න මේ plus mark එක උඩ press කරන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපිට කලින් වගේම අලුත් tab එකක් open වෙනවා. ඔයගොල්ලෝ මෙතන මේ none කියන එක උඩ ආයෙසරක් press කරලා ඔයගොල්ලෝ මෙතනින් හොයා ගන්න ඕනි rain කියන එක. ඒත් ඔයගොල්ලන්ට මෙතනදී rain කියන එක එක සැරේටම හොයන්න අමාරුයි. මොකද මෙතන ගොඩක් දේවල් තියෙන හින්දා. මම එකට ඔයගොල්ලන්ට පොඩි ටිප් එකක් කියන්නම්. ඔයගොල්ලන්ගේ keyboard එකේ rain කියන දැන් අපිට හොයාගන්න rain නේ. rain කියන එකේ වචනේ පළවෙනි අකුර R. දැන් මට හොයාගන්න rain හින්දා ඔයගොල්ලෝ keyboard එකේ R අකුර මෙන්න මේ cursor එක මේ අයින් එකට ගෙනියලා keyboard එකේ R අකුර press කරන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ මෙතන තියෙන title වල R අකුරෙන් පටන් ගන්න හැම දෙයක්ම අපිට මේ විදිහට පෙන්නනවා. දැන් මගේ මුලින්ම R rain කියන එක මෙන්න මෙතන තියෙන්නේ. මම ඒක press කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති අමුතු මේකක් එනවා. ඉතින් ඔයගොල්ලෝ මේකේ නම් මම එච්චර recommend කරන්නේ නැහැ මේකේ තියෙන දේවල් වෙනස් කරන්න ඕනි කියලා. මොකද මේක එච්චර ලොකුවට වෙනස් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ මම තවත් tab එකක් open කරගන්නවා. ඒකෙදි ඒකට මම යොදන්නේ සාමාන්‍ය විදිහටම මම ඒකට තෝරගන්නවා මෙන්න මේ audio shaker කියන එක. දැන් මට audio shaker කියන එක එක සැරේටම චුට්ටක් හොයාගන්න අමාරුයි. එහෙනම් මම කරන්නේ mouse cursor එක අයින් එකට ගෙනියලා ඒ අකුර press කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති audio shaker කියන එක මෙන්න මෙතන තියෙන්නේ shake කියන එක. ඔයගොල්ලෝ මම මේක දෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මේක play කරොත් මේ සින්දුවේට අනුව මේ පින්තූරය ඉස්සරහට පස්සට එනවා. කියන්නේ shake වෙනවා. ඔයගොල්ලෝ බලන්න.
ඒත් මේ ෂේක් වෙන එක මේක වැඩි. අපි කොහොමද ඒක අඩු කරන්නේ? ඒක අපි අඩු කරන්න ඕනි. මොකද නැත්තම් හොඳටම මේක වැඩි. ඔයගොල්ලෝ මෙන්න මේ පළවෙනි එක මෙන්න මේ මුලට වගේ දාගෙන අඩු කරගන්න. දැන් ප්ලේ කරලා බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ගානට ඇඩ්ජස්ට් වෙලා. හරි. මම දැනට නම් මේකේ මෙච්චරයි එඩිට් කරන්න යන්නේ. මම ඊට වඩා දේවල් මේකට ඇඩ් කරන්න යන්නේ නැහැ. මොකද මේක මගේ normal වීඩියෝ එකක් හින්දා. ඉතින් මම ඊට පස්සේ කරන්නේ දැන් මේකෙන් මට වීඩියෝ එක එක්ස්පෝර්ට් එක ගන්න ඕනේ. කොහොමද එක්ස්පෝර්ට් එක ගන්නෙ? ඔයගොල්ලෝ කරන්න ඕනි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති එක්ස්පෝර්ට් එක ගන්න කලින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ටැබ් එක. මේ ටැබ් එක හිස්. මේකේ කිසිම දෙයක් දාලා නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේ ටැබ් එක ඩිලීට් කරගන්න ඕන නම් මේ ටැබ් එක සිලෙක්ට් කරන්න. මෙන්න විදිහට ඔයගොල්ලෝ බලන්න ඕන ටැබ් එක සිලෙක්ට් කරනවාම සුදු වෙනවා. චුට්ටක් අලු වගේ පාටක් එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කීබෝඩ් එකේ delete බටන් එක ප්‍රෙස් කරලා මේන එක යස් කරන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ටැබ් එක අපේ මේකෙන් යනවා. තව මම ඔයගොල්ලන්ට පොඩි ටිප් එකක් කියන්නම්. මෙන්න මේ audio shake කියන එක මුලට දාන්න එපා. ඔයගොල්ලෝගේ මේ හැම දෙයක්ම දාලා ඉවර කරලා මේ audio shake කියන එක මුලට අවසානට දාන්න. මොකද නැත්තම් බැරි වෙලා හරි මෙන්න මේ පෝලා කියන එක මුලින් පෝලා කියන එකට මුලට ආවොත් එහෙම audio shake කියන එක කියන්නේ මුලින් audio shake එක තිබිලා ඊට පස්සේ පෝලා කියන එක ආවොත් මේ පින්තූරේ shake වෙනවා. ඒත් පෝලා එක හෙල්ලෙන්නේවත් නැහැ. පෝලා එක එක්තනම තියෙනවා. මම ඔයගොල්ලන්ට දැන් ඒක ප්‍රැක්ටිකල් කරලා පෙන්නන්නම්. හරි. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේ සින්දුව මුලට ගේන්න යනකොට අපේ එඩිට් කරන වින්ඩෝ එක නැති වුණා. දැන් අපි කොහොමද මේ වින්ඩෝ එක ආපහු ගන්නෙ? ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනි මෙන්න මේ බාර් එකේ චුට්ටක් මෙහෙම පැත්තකට අරන් ගිහිල්ලා තියාගෙන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ අපේ ටයිම් ලයින් එක වගේ එකේ මෙන්න මෙතන කීස් තුනක් තියෙනවා. ඕකේ ඒගොල්ලෝ ඒ තුනෙන් ඔයගොල්ලෝ මෙතන මැද තියෙන එක ප්‍රෙස් කරන්න. ඒතකොට ඔයගොල්ලෝ පේනවා ඇති මේක චූටි වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ අයිනකින් අල්ලගෙන මේක මෙහෙම අරන් ඉන්න. ඕන්න තියෙනවා අපේ edit tab එක. ඉතින් ඔයගොල්ලන්ට දැන් ඉතින් අර කායි මේක අපව ලොකු කරගන්න ඕමනාවක් නැති හින්දා ඔයගොල්ලෝ මේක මේ විදිහටම තියාගෙන edit කරන්න. ඉතින් මම දන්න ආපෞසරයෙන් මේක edit කරනවා. මම දැන් මේක edit එකේ නම් වැඩ ටික ඉවරයි. මොකද මම ඊට වඩා edit කරන්න යන්නේ නැහැ. මම මේ වීඩියෝ එක ආපෞසරයක් ඔයගොල්ලන්ට play කරලා පෙන්නන්නම්. හරි. ඔන්න ඔක තමයි අපි අද වැඩේ. මේක එඩිට් එක ඉවරයි දැන්. ඊට පස්සේ ඔයගොල්ලෝ දැන් මේක එක්ස්පෝර්ට් එක ගන්න ඕනේ. ඔය කොහොමද මේක එක්ස්පෝර්ට් එක ගන්නෙ? ඊය ඔයගොල්ලෝ එක්ස්පෝර්ට් එක ගන්න කරන්න ඕනේ. මෙන්න මේ එඩිට් ටැබ් එක උතෙන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන එක්ස්පෝර්ට් වීඩියෝ කියලා තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මේ එක්ස්පෝර්ට් වීඩියෝ කියන එක උඩ ක්ලික් කරන්න. ඒතර ඔයගොල්ලන්ට එනවා මෙන්න මේ වගේ වින්ඩෝ එකක්. ඔයගොල්ලෝ මේක තැනදී ඔයගොල්ලෝ මෙතන මේ browse කියන එක දීලා ඔයගොල්ලෝගේ මේ වීඩියෝ එක සේව් වෙන්න ඕනි තැන දෙන්න. මෙන්න දැන් මම මේ desktop එකට සේව් කරන්නේ. සහ මෙන්න මෙතනින් නම දෙන්න. දැනට මම දෙනවා මගේ නම. දීලා මෙන්න මෙතන වීඩියෝ ෆයිල් කියන එක ඔයගොල්ලෝ කැමති නම් MP4 තියාගන්න. නැත්තම් AVI ෆයිල් කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ save කියන එක දෙන්න. ඔයගොල්ලෝ මෙතනදී ඕනනම් custom කියන එකට මෙන්න මෙතන custom කියන එක දාගෙන ඔයගොල්ලන්ට settings ටික මෙන්න මෙතනින් වෙනස් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති විදිහකට. දැනට මම custom දෙන්න යන්නේ නැහැ. YouTube HD කියන එක මම දෙනවා. දීලා මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් okay කියලා. ඊට කලින් ඔයගොල්ලෝ බලන්න මෙන්න මෙතන තියෙනවා MP format is recommended කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක කියන්නේ මේගොල්ලෝ recommend කරන්නේ මේක MP4 format එකෙන් තියන්න කියලා. ඒත් මම හිතන AVI format එකට මේක change කළා. ඒක එච්චර වැඩි හිතන්න එපා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ වගේ තවත් window එකක් open වෙනවා. ඔයගොල්ලෝ මේ window එකේදී නම් කිසිම දෙයක් වෙනස් කරන්න යන්න එපා.
මෙතන start කියන එක විතරක් ඕගොල්ලෝ දෙන්න. හරියට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක start වෙනවා. මේක ඕගොල්ලන්ගේ PC එකේ තියෙන performance අනුව වෙනස් වෙනවා මේක export වෙන්න යන කාලය. මගේ නම් එච්චර මගේ ටිකක් වෙලා යයි මොකද මගේ screen recorder එකක් සහ මගේ mic එක external mic එක එහෙම වැඩ කරන නිසා මගේ මේ export එක ටිකක් වෙලා යයි. ඔයගොල්ලන්ගේ මේ දේවල් රන් වෙන්නේ නැති හින්දා ඔයගොල්ලන්ගේ ඉක්මනට මේක export වෙයි. අපි බලමු ඉතින් ටික export වුණාට පස්සේ. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් export එක වෙලා ඉවරයි. ඉතින් මම මේ හැමදේම close කරනවා. close කරලා මේක save කරන්නේ නැහැ. ඉතින් මම close කරලා යනවා. ඔයගොල්ලන්ට close කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් open වෙනවා. මෙතනදී මේක අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේක ඕන close කරලා දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපේ export එක ගත්ත වීඩියෝ එක තියෙනවා. ඉතින් මම දැන් මේ වීඩියෝ එක open කරලා බලනවා. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක ලස්සනට එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකත් එක්ක තව ඔඩියෝ ෆයිල් එකකුත් එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. දැන් අපි මේකට මොනවද කරන්නේ? අපිට මේක ඕනිද? නෑ. ඇත්තටම කිව්වොත් අපිට මේක ඕනි වෙන්නේ නැහැ. මේක අපිට දීලා තියෙන්නේ මේ වීඩියෝ එකත් එක්ක ඕනනම් එඩිට් එකකදී පාවිච්චි කරන්න. ඉතින් මේක අපි එඩිට් කරන්න නැති හින්දා මේක අපිට ඕන වෙලාවදී මේක එක්ස්පෝර්ට් වෙලා තියෙනවා. අපි මේකත් ප්ලේ කරලා බලමු. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වීඩියෝ එක ඕනේ නැහැ. හින්දා මම ඒක ඩිලීට් කරලා දානවා. ඔයගොල්ලන්ට පේනවා ඇති වීඩියෝ එක විතරක් අපේ ඉතිරි වෙලා තියෙනවා. හරි එහෙනම් අද අපේ වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම sign out වෙනවා. සුබ දවසක්. I got broads in Atlanta, just to the lean the family, credit cards and the scammers, hitting the licks in the band, legacy.